ඉතින් කොහොමද ඔයාලට මම අද ඔයාලට අරගෙන ආවා රසම රස රෙසිපි එකක්. මේ කලරින් ඉඳිආප්පද නෑ. මේ කලරින් දාලා හදන ඉඳිආප්ප නෙවෙයි. මේ වට්ටක් ඉඳිආප්ප. ඔයාලට වට්ටක් වලින් හැදුවේ. රසයි හරිම රසයි. ඉතින් ඔයාලට රසයිද කියලා ඔයාලගෙන් ඇහුවට ඔයාලට පේන්නේ නෑනේ රසයිද කියලා නේද කාලම් බලන්න. ඉතින් ඔයාලා මේ රෙසිපි එක හදන්න. අද මම මේ අරගෙන ආවේ මෙන්න මේ රෙසිපි එක. මේවා හරිම ගුණ ආහාර. ඉතින් අපි යමු කොහොමද හදන්නේ කියලා බලන්න. යන ගමන් මට ලයික් එකක් එහෙම දාන්න. සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකෙන් ක්ලික් කරලා මගේ channel එකත් එක්ක රැඳිලා ඉන්න ඕනේ ඔයගොල්ලන්. එහෙනම් යමු වීඩියෝ එක බලන්න කොහොමද කියලා. ඉතින් කොහොමද ඔයාලට මම අද ඔයාලට අරගෙන ආවා රසම රස රෙසිපි එකක්. මොකද්ද දන්නවද? වට්ටක්ක දාලා හදන වට්ටක්ක වලින් හදන්නේ මේ ඉදියාප්ප ටිකක් තම්බන්න කියලා. ඉතින් වට්ටක්ක වලින් ඉදියාප්ප තම්බනවා දැකලා තියෙනවද? දැකලා තියෙන අය නැති අය බලමු වීඩියෝ එක කොහොමද කියලා. ඉතින් ඉදියාප්ප ටිකක් තම්බ ගන්න යන්නේ. ඉතින් අහක දාන වට්ටක්කා මොනවට හරි එකතු කරගන්න එක හොඳයි නේද? ඉතින් ඒ යන ගමන් මගේ channel එකට ලයික් එකක් දාලා subscribe කරලා bell icon එකේම click කරලා යමු නේද වීඩියෝ එක බලන්න. එන්නකෝ යන්න. ඉතින් මෙන්න මේ වගේ මම කපා ගත්තා වට්ටක්ක ටික. ලුණු චුට්ටක් කවලම් කරලා මේක මම වාස්පෙන් තඹ ගන්නවා. මම තඹගෙන එන්න. මෙන්න මෙහෙම තඹ ගත්තාම මෙන්න මේ වගේ තමයි. විනාඩි 5ක් ගියන මේක තැම්බෙන්නේ. දැන් මේක පොඩ්ඩක් අර වාස්පෙ ටික අයින් වෙනකන් පොඩ්ඩක් මෙහෙම තියමු. තියලි වෙලා මේ අර පොත්ත කපලා අයින් කරගමු. පොත්ත මිරිකන්න බෑ කියලා දන්නව නේද? ඉතින් පොත්ත අයින් කරගමු. දැන් මෙන්න මේ පොඩ්ඩක් ඉරෙන්න. පොඩ්ඩක් තියන්න. මම දැන් මේ වගේ පොතු ටික ඔක්කොම අයින් කරගත්තා. දැන් මම බෙන්ඩර් කරන්න යන්න හදන්නේ. ඔයගොල්ලෝ පොතු ටික අයින් කරගන්න මේ වගේ. අයින් කරගෙන බෙන්ඩර් කරගමු. දැන් මම බෙන්ඩර් කරගත්තා මේ ටික. බෙන්ඩර් කරගෙන පොඩ්ඩක් අතිනුත් පොඩි සර්ච් පාරක් දාන්න. මොකද මේ කැට තියනවාද කියලා නැත්නම් අර ඇඳියාප්ප වගේ වැක්කරෙන්නේ නැහැ නේ පොඩි හිල් වලින්. එහෙනම් පොඩි සර්ච් පාරක් දාන්න අතිනුත් ඈ. අතින් පොඩ්ඩක් පොඩි කරලා බලන්න කැට තියනවාද කියලා. එහෙන් බලලා හොඳට පොඩි කරගන්න. දැන් මේ වට්ටක්ක ටිකට අපි එකතු කරනවා මේ පිටි ටික එකතු කරලා නිකන් ඉස්සෙල්ලා කවලම් කරගන්න. නැත්නම් පදමට වතුර වැඩි වුණොත් මේ පදම දියාරු වෙනවා. ඒ නිසා මේක එකතු කරලා පොඩ්ඩක් කවලම් කරගන්න. ලුණු ටික එකතු කරන්න දැම්ම. පිටියකට ලුණු එකතු කරගන්න. දැන් මේකට මද රස්නේ වතුර එකතු කරගෙන අනාගමු. පොල් තෙල් පොඩ්ඩකුත් මම එකතු කරගත්තා අර මේ සොෆ්ට් ගතිය ගන්න ඕන නිසා. දැන් පිටි ටිකට වට්ටක්ක ටික දාලා ඉස්සෙල්ලා කවලම් කරගත්තා. නැත්නම් වතුර වැඩි වෙනවනේ. ඒකේ වට්ටක්ක වල දිය ගතිය තියෙනවනේ. ඊට පස්සේ වතුර මදි ඒවට තමයි මම උණු වතුර ටිකක් මද රස්නෙන් එකතු කරගත්තා. එහෙම තමයි මම අනාගත්තේ. දැන් මේක මේ පදම හරි. අතේ ඇලෙන්නේ නැති ගානට අනාගන්න. නැත්නම් අතේ ඇලෙන කැඳේ වගේ නම වක් කරගන්න බෑ. රස නෑ. දැන් මේ වෙලාවේ ඔයගොල්ලෝ ලුණු රස බලා ගන්න ඕනේ. ඔයගොල්ලෝ රස ඔයාලට දැනෙන විදිහට ලුණු රස ඇති වෙන්න තියෙන්න ඕනේ මේ වෙලාවේ. ආයෙ පස්සේ ඉතින් ඉදියාප්ප වක් කරලා එකතු කරන්න බෑ නේද? ඒ නිසා හොඳට ලුණු බලා ගන්න. මදි නම් දාගන්නත් පුළුවන් දැන් උනත්. දැන් අපි වට්ටක් මේ ඉදියාප්ප ටික තම්බන්න යන්. ඔයාලා මෙහෙම මේ වට්ටි වල මම මේ තල් ගාගෙන තියෙන්නේ. තෙල් ටිකක් තවර ගන්න පොල් තෙල් ටිකක්. ඊට පස්සේ ඉදියාප්ප වංගෙඩියේ මේ ඇතුලේ පිටයි පොඩ්ඩක් මේ තවර ගන්න ඕනේ මේ පොල් තෙල් ටිකක්. මේ මම තවරගෙන තියෙන පොල් තෙල්. එහෙම තවර ගන්න. ඒක ලේසි. දැන් ඔයාලා මේක මේ තම්බ ගන්න යන්න ඉස්සෙල්ලා ස්ටීමර් එකට තම්බ ගන්න මොකද්ද ස්ටීමර් එකේ තම්බ ගන්න ඕනේ. එහෙමයි. රයිස් කුකරේ නම් වතුර ටිකක් තියලා පොඩ්ඩක් රත් වෙන්න තියන්න වතුර ටික. දැන් මේක මේ ටක් දාලා අපි මේ මිරිකල වෙලා ස්ටීමර් එකේ තියමු. මම මේ රයිස් කුකර් එකේ තම්බ ගන්නේ. දැන් මේ බලන්න පිටි ටික. අපි යමු බලන්න. ඉතින් ඔයාලට කොහොමද දැනෙන්නේ මේ මම මිරික ගත්ත මේ ඉදියාප්ප ටිකනේ. පේනවනේ? ඒ තියෙන සුපිරියකට. ඉතින් ඔයාලා තදයි වගේ නම් වතුර ටිකක් දාලා පදම හදාගන්න. මේ අමාරු දේවල් නෙවෙයි. මේ පොඩ්ඩක්වත් අමාරු දේවල් නෙවෙයි. අපි දන්නවනේ ඔය ඉදියාප්ප තම්බනකොට පදම හදාගන්න. දන්නේ නැද්ද නේ? දන්නවනේ. ඉතින් ඒ විදිහට හදාගන්න මේ. පේනවනේ? දැන් මම හදාගෙන තියෙන්නේ මේ දැන් මේක තම්බ ගන්නයි තියෙන්නේ. ටිකක් මද රස්නේ වතුර ගන්න අනනකොට ඕගොල්ලන් පොල් තෙල් හැන්දකුත් දාගන්න ඒකට. එතකොට අර වක් කරනකොට ලේසි. අර සොෆ්ට් එකකට එනවා හොඳට මේ හරි සොෆ්ට් එකට එනවා මේ එහෙම හදාගත්තා. ටිකක් මද රස්නේ වතුර ටිකක් දාගන්න ඕනේ නේද? ඒක තමයි ඉතින් කරන්න තියෙන මේ පහසු වෙන්න කරන්න තියෙන පහසු වෙන්න හොඳ සොෆ්ට් ගතියට එන්න කරන්න තියෙන එකම දේ ඒක තමයි. හරි මම දැන් රයිස් කුකර් එකේ සෙට් කරලා තියෙන වතුර ටික දැන් මම ඒක තියාගන්න යන්නේ. මේ මම බාගත්තා එක මේ සැරයකට මේ දාගත්තා මේ බාගත්තා ඉදියාප්ප ටික. අපි මේක ගලවලා බලමු. ඉතින් මම මේ හදාගත්තු මේ වට්ටක්කා ඉදියාප්ප එක තමයි මේ වෙනසක් නෑ මේ. පේනව නේද? ඉදියාප්ප එක නැත්තම් ඔයාලා හිතයි මේක මේ
කන්න බැරිද දන්නේ නැහැ. අර එහෙම මෙලකද දන්නේ නැහැ. ඝනකමක් දන්නේ නැහැ. එහෙම මුකුත් නැහැ. කිසි වෙනසක් නැහැ. අර පාන් පිටි හාල් පිටි ඉන්දියාප්ප වගේම තමයි. එල්ලුවන් පස්සේ මම පොල් තෙල් දාගන්න කිව්වේ මේ වට්ටක්ක වලට විතරක් නෙවෙයි සාමාන්‍ය පිටි වලටත් ඒ පොල් තෙල් දාලා එහෙම හදාගත්තාම පොල් තෙල් හඳක් දැම්මම නිකන් හොඳට මේ හොඳ පෙනුමට සොෆ්ට් එකට තියෙනවා. ඒ කියන්නේ අපි ඉන්දියාප්ප වට්ටි වලත් තෙල් ටිකක් ගා ගන්න ඕනේ. අනිවාර්යෙන් ඉතින් ඒ දෙක මම හැමදාම කරන දෙයක්. ඒක මේ වට්ටක්ක වලට කරපු දෙයක් නෙවෙයි. ඉතින් එහෙම හදාගන්න. ඒක හරි ලේසි පහසුයි. ඉතින් මේ වට්ටක්ක මේ රෙසිපි එක පුදුම මේ රසක් තියෙන්නේ. හරි ඇඟටත් ගුණයි. ළමයින්ටත් හදලා දෙන්න මේවා. වැඩිහිටියන්ටත් හරිම හොඳයි. පෝෂ්‍ය ගුණයෙන් අධිකයි. ඉතින් මේ වට්ටක්ක වල මං කියවා නේද තියනවා කියලා මොනවද ඒ විටමින් බහුලයි කියලා. ඔය සුදු වෙන්න ඇඟ මේ ශරීරේ පැහැපත් වෙන්න, ඇස් පෙනීම වර්ධනය වෙන්න හරි වටිනා ආහාරයක් තමයි මේ ඒ විටමින් කියන්නේ. ඒ විටමින් බහුලයි කැරට් වල. ඔය වට්ටක්ක වගේ කහ පැහැති එළවලු පළතුරු කන්න කියනවා. අන්න ඒ වගේ ඒ නිසා කනිජ ලවණ ෆොස්ෆරස් පොටෑසියම් මැග්නීසියම් ඔය ඔක්කොම තියෙනවා මේ වගේ මල බද්ධයටත් හොඳයි මේ කෙඳි සහිත ආහාරනේ. ඔයාලා මේක හදනකොට වට්ටක් එකේ අර තියෙනව නේද පොත්ත කපන්න කිව්වනේ පොත්ත ඝනකම හරිය කපලා අයින් කරගන්න. ඒක පොඩි කරන්න අමාරුයිනේ. ඊට පස්සේ මේක පොඩි කරන්න වෙලාවක් යන්නේ නැහැ. වෙන්ඩර් එකෙන් පොඩි කරාට ඔයගොල්ලෝ කෑලි තියෙනවද කියලා පොඩ්ඩක් බලන්න අතින් මේ අනලා. එතකොට අර අපිට ෂුවර් එකටම හදාගන්න පුළුවන්. නැත්තම් කෑල්ලක් එහෙම වුණොත් අර ඉර වෙන ගතියක් එනවනේ. එහෙම කෑලි යහුවෙන්නේ නැහැ. අල පොඩි කරා වගේ තමයි. ඉතින් මේ හරිම රසයි. ඉතින් ඔයාලා හදලා බලන්න. හදලා බලලා ගොඩක් රසයි කියලා දැනෙනවා නම් මට ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. සබ්ස්ක්‍රයිබ් කරන්න බෙල් අයිකන් එක ක්ලික් කරලා මගේ channel එකත් එක්ක රැඳිලා ඉන්න. මේක මේ වගේ රෙසිපි අර අපේ අනුරාධපුරයේ පැත්තේ දුක් විඳින අම්මලා තාත්තලාගේ අර බිස්නස් එකත් සරු වෙනව නේද මේවා අපි ආහාරයට ගන්නවා නම්. මේවා වැඩි වැඩියෙන් ආහාරයට ගන්නකොට පාන් පිටි හාල් පිටි අඩු කරලා හාල් පිටි නෙවෙයි පාන් පිටි අඩු කරලා පිටරටින් ගෙන මේ පිටරට වැය වෙන මුදලුත් ඉතිරි වෙනවනේ අපි. ඉතින් අර අහිංසක අම්මලා තාත්තලා වට්ටක්ක ගෙඩියක් හදාගෙන ඒක විකුණ ගන්න බැරුව දුක් විඳින අම්මලා තාත්තලාට ලොකු හයියක් එනවා නේද මේව කනවනම්. අපේ ශරීරයටත් ඉතින් මේ හොඳ නැත්තේ නෑනේ ශරීරයට ගොඩාක් හොඳයිනේ. ඉතින් වැඩි වියදමක් යන්නෙත් නෑනේ. ඉතින් මේ වගේ ආහාර අපි හදලා මේ බලමු නේද ශ්‍රී ලංකන් ෆුඩ්ස් කියන්නේ මේවට තමයි නේද. ඉතින් හරිම රස ආහාර පොඩි ළමයින්ටත් හදලා දීලා මගේ channel එකත් එක්ක රැඳිලා ඉන්න. ඉතින් ඔයාලා සියලු දෙනාටම බොහොම ස්තුතියි channel එක නරඹුවට. සුබ අනාගතයක් කියලා ප්‍රාර්ථනා කරනවා. එහෙනම් අදට මම ගිහිල්ලා එන්නම්. මේ වගේම රෙසිපි එකකින් ඔයාලා හමුවට එනවා. ඔයාලට බොහොම ස්තුතියි.